विश्वे आशीर्वाद सुबाद में उपरीतम बाले अंगे शक्ति आशीर्वाद मगे दरू हम दिनाठम लेवा खेल मम प्रार्थना कर खीरी सिहिन सबै कर गानत बलापुर मगे दरू सदहाई अद मम मे देश ने सकस कर समहर दरुआन और गणना वक्ति से तमंगे कुसत दरुपति लबिन का बला कि सबहर दरु मट मुनगे पुदुमाकार विदियत जीविते विंदवमीन तेवीमीन मी किरे सीने सबै कर गानत बला कि इति ने हेम दरुवित्तम उदौवक् वेन्नत ए हेम दरुवित्केव मे पिन्वन्त लस्सन हीने सबै कर गन्नतयि अद मम दरुवन्त उदौव करन्नि हेबै ईट कलिन मट दरुवन्त कियन्नत मतक् करन्नत देयक् तियेनवा सौभाग्ये रन्दुरुटु वेदमुलुवट सम्बन्ध वेला मे किरे सीने सबै कर गन्नत वरम लबागत दरु भूमिया दरु अचरीन सभार दरु और इकोलहासे दरु नुलाइदला दरु लबागिन पुदुमाकार सेनसीमें जीविते विदिन दरु इतकोट मत मे विदीट दरु अंत कील हितिन मे जीवित अपे जीविते अपे शक्ति भाव्यं ऋण भावेट पत्रेन कुट एक संख्याते नपे आकर्षणे करन संख्याते ऋण शक्त्याते एकट अनुकूलव अपे नतिवेन सितु विलिवली भाव्यां मतवेन मे भाव्यं ऋण भावेट पत्रेन एक दुखाक कलकिरीमाक इवागे सितु विलिवलट दरुवन्ट लंगावेंट वेनवा एकट हेतुव तमयि तमंगाव तियेन ऋण शक्ति बीवागे ऋण शक्तिय पुते विविधाकार देवल अरभ्य अपे जीविते ऐति वेन्नट पुलुवन तमंगाव ऋण शक्तिय तियेनवा नम् ई ऋण शक्तिय इदिरियट एन्ने तमन्ट गेटलुवक् विविधाकार गेटलु अपे जीविते अपे इदिरी निर्माणे वेनवा समहर विट समहर युवनवल इन्नट पुलुवन तमंट दरुवेक् नै कियन ए असहनकारी सितुविल्ले मिदुनु समहर दरु समहर मे विवाह वुनु दरु इन्नवा ए दरु दरुवन् बलापोरोत्तु वेन्ने लबिन वेलावक दरु लबे एकट गेटलुवक् नै एम हितमिन दरुवन् पिलिबंदव हितान्दि नैतु एदिनगे जीविते पुदुमाकार विदियट सत्तुटिन् हरिम आदरणीयव कल्याण मित्रयन् वगे इदिरियट अरगेन यनवा कौरुवत् कियन देयक् पिलिबंदव अहन्नि नै सैमियट बिरिंद हय्यट इन्नवा बिरिंदट सैमिय हय्यट इन्नवा किसी तो गेटलुवक् नै दरु नै कियल पसु तैवीमक् नै दुक् वीमक् नै तमंगे जीविते बोम उदट इदिरियट अरगेन यनवा ओम हित रित्त गन्ने नै हित कडा वट्ट गन्ने नै ओंके जीविते पुदुमाकार हय्यट इदिरियट गलागेन यनवा इतकोट तवत् समहर दरु इन्नवा ए दरुवन्गे मुलु जीवित कालयम अपे हितुम दरुवन् नैतु अवुरुदु पहलवक् इन्नवा कियला अवुरुदु अटक् इन्नवा कियला अवुरुदु एकोलहक् इन्नवा अवुरुदु पहक् इन्नवा मे अवुरुदु पह दिहाम आपस्सट हरिन बैलुवोत् ए दरु जीविते आदरेन सतुटेन सेनसीमेन इंदला नै हित ऐतुले तियेन्ने अर विवाह वेला ईलंग अवुरुदु इंदलम दरु नै दरु नै दरु नै दरु नै मेहेम हितमीन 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 हितट पुदुमाकार विदियट पसु तवीमक्म एकतु करगेन तियेनवा ए वगेम हित ऐतुले ताम मट दरु परक्कुई ताम मट दरु लबन्ट वासनावने मं ऐत्तटम अवासनावंतयिद
මේ වගේ සිතුවිලි පුරවගෙන ඉන්නවා. එතකොට කොහොමත් දරුවන් ලබන්නට ඒ දරුවන්ට ලැබෙන ජීව ගුණයේ අඩු නූඩුකම් ඇති වෙනවා. හොඳට මතක තියාගන්න මගේ පුතේ, ඔබට අවශ්‍ය සියලු දේ ලබා දෙන්නේ ඔබ විසින් ආකර්ෂණය කරන ශක්තිය. ඒ ශක්තිය නිවැරදිව ඔබ බලපවත්වා ගන්නවා නම් ඔබට අවශ්‍ය සියලු දේ ඔබට ලබා දීලා ඔබ ඉදිරියේ ගැටලු මතුවීම සම්පූර්ණයෙන් නවත්තනවා. ඔබට මේ වෙලාවේ අවශ්‍ය වෙන්නේ මුදල් නම් ඔබ මුදල් වලට අයිති කරන මුදල් ආකර්ෂණය වෙන මුදල් වලට අයිති වෙන ඒ බීජය තමන්ගේ සන්තානය තුළ හිටව ගන්නට ඕනේ. එහෙම නැත්නම් ඒ සංඛ්‍යාතයෙන් ඔබ අනුනාද වෙන්නට ඕනේ. ඒ සංඛ්‍යාතයෙන් ඔබට අනුනාද වෙන්නට හැකියාව ලැබෙන්නේ ඒ භාවයට ඔබ පත් වෙනකොට. ඔබට පින්වන්ත අම්මා කෙනෙක් වෙන්නට ඕනේ නම් ඔබට දරුවෙක්ව හුරතල් කරන දරුවෙකුට පුදුමාකාර විදියට ආදරය දක්වන දරුවෙක්ව බලා ගන්න පුළුවන් දරුවෙකුට ආදරය දෙන්න පුළුවන් අම්මා කෙනෙක් වෙන්න ඕනේ නම් මේ මොහොතේ ඉඳලම ඔබ ඒකට සූදානම් වෙන්න ඕනේ. එතකොට දරුවෝ පරක්කුයි කියමින් ඔබ දුක් වෙවි ඉන්න අම්මා කෙනෙක් නම් දරු සුරතල් බලන්නට තාම තමන්ව සකස් කරගත්තේ නැති අම්මා කෙනෙක් නම් ඔබ කොහොමද මගේ පුතා ඒ දරු පැටියට එන්නට අවශ්‍ය කරන සංඛ්‍යාතය ලබා දෙන්නේ? ඔබ නොදැනුණාට ඔබේ ආධ්‍යාත්මයේ විශ්වයට දැනුම් දෙනවා තාම ඇය සූදානම් නැහැ. තාම ඇයට දරුවෙක් පිළිසිඳ ගන්නට ඇගේ ආධ්‍යාත්මය සූදානම් නැහැ. එතකොට විවිධාකාර අය කියන විවිධ මත අසමින් විවිධාකාර අයගේ හිත රිදවන සිතුවිලි වලට ගිහිල්ලා හිත කඩාවට ගනිමින් හිතට ඇතිවෙන කිසිදු ආදරණීය හැඟීමක් මතුවෙන්න දෙන්නේ නැතුව තමන්ගේ ස්වාමි පුරුෂයා තමන්ගේ බිරිඳ එක්කන ආදරෙන් ගත කරන්නේ නැතුව දරුවා කියන ඔබට නොපෙනෙන භෞතික ප්‍රස්තුතය අල්ලගෙන ඔබ අවුරුදු පහක් ඔබේ ජීවිතයේ කාලය වටින කාලය ඔබට ආදරෙන් පුදුමාකාර විදියට ප්‍රබල ශක්තිය ආකර්ෂණය කරන්නට තිබිච්ච කාලය ඔබ නාස්ති කරා නම් දැන් මගේ දරුවෝ ඒ සියල්ල ඉවත් දාලා ආයේ අලුතින් ජීවිතේ පටන් ගන්නට ඕනේ. අම්මා තාත්තා ආදරණීය වෙන්නේ නැතුව අම්මා තාත්තා ආදරෙන් ජීවිතේ බෙදා ගන්නේ නැතුව අම්මා තාත්තා දරුවෙක්ව ආදරෙන් බලා ගන්න පුළුවන් මානසික ශක්තියකට ඒ පුදුමාකාර මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා කියන සතර බ්‍රහ්ම විවරණවලට නතු වෙන්නේ නැතුව කොහොමද මගේ පුතා පුංචි දරුවෙක්ව මේ විශ්වය ඔබට ලබා දෙන්නේ? ඔබ හැම දෙයකටම දුක් වෙනවා නම් ඔබ හැම දෙයකටම ඔබේ ඊට කඩා ගන්නවා නම් තලා ගන්නවා නම් ඔබ දරුවෝ නෑ කියලා ඔබේ බිරිඳට රිදවනවා නම් ඔබේ සැමියට රිදවනවා නම් කොහොමද ඔබට ඒ වගේ වගකීමක් මේ සබදාම ලබා දෙන්නේ? ඒ නිසා මගේ දරුවෝ හොඳට තේරුම් ගන්න ඔබට දරුවෙක් අවශ්‍ය නම් ඔබේ ආධ්‍යාත්මික පසුබිම ලස්සන පුංචි දරුවෙකුට සුවසේ සැනසීමෙන් ඉන්නට හැකියාව ලබා දෙන විදියට සකස් කරගන්න. ඒක තමයි පළවෙනිම දේ. ඒ සකස් වීම කරගන්නේ නැතුව ඔබට දරුවන් ලැබෙන්නේ නැහැ. විශ්වයේ දරුවන් ලබා දෙන්නේ ඒ විදිය සැකස්මක් සහිත දෙමව්පියන්ට. ඔබ දැකලා තියෙනවද කොයි තරම් ගැටලුකාරී මොහොතවල් වල පවා දෙමව්පියෝ තමන්ගේ දරුවන්ව කොයි තරම් වගකීමෙන් බලා ගන්නවද කියලා?
ඒ දේවල් මේ සබඳතාවට දැනෙනවා. ඒකට අනුව තමයි සියලු කටයුතු සූදානම් වෙන්නේ. එතකොට මේකේ තව පැතිකඩක් තියෙනවා. මේ දේශනේ ටිකක් දීර්ඝ වෙන්න පුළුවන්. නමුත් මම දරුවොත් එක්කලා මේ හැමදේම දරුවන්ට කියලා දෙන්න ඕනේ. දැන් කලණයක් පිළිසිඳ ගන්නවා කියන්නේ ඒ කියන්නේ කලණයකට ප්‍රතිසන්දි සිතක් පහළ වෙලා ආධ්‍යාත්මික ආකර්ෂණය වෙනවා කියන්නේ ඒ කලණය ජීව ගුණය ලබාගෙන වැඩෙන්න පටන් ගන්නවා කියන එක. ජීවේ ලැබුණේ නැති වුණොත් ඒ කලණය නැති වෙලා යනවා. ජීවේ ලැබෙනකොට තමයි කලණය වැඩෙන්න පටන් ගන්න. ඒ කලලේ තියෙන ආකර්ෂණ බලයට සමාන වෙච්ච ආකර්ෂණ බලයක් හොය තියෙන ආධ්‍යාත්මයක් ඒ කලලේට ආකර්ෂණය වෙන්න ඕනේ. එහෙම උනේ නැති වුණොත් බොහෝ කල් බලාගෙන ඉන්න වෙනවා. දැන් හොඳම උදාහරණය තමයි මම දරුවන්ට එක කලින් මතක් කරන්න තියෙනවා පින්වත් මහා මායා දේවිය. එතුමියගේ තියෙන පුණ්‍යවන්ත භාවය ඒ පුණ්‍ය ශක්තියට අනුකූලව එතුමියගේ කුසට සැපත් වෙන්න ඕනේ. මේ තුන් ලෝකෙටම සම්බුද්ධත්වය ලබා ගන්නට පින් ශක්තිය එහෙම නැත්නම් ප්‍රබල ආධ්‍යාත්මික ශක්තිය දරන ප්‍රබල ආධ්‍යාත්මය එතුමියගේ කුස අවුරුදු 7ක් පුරාවට කිසිදු විදියකින් දරුවෙක්ගේ පිළිසිඳීමක් නැතුව මේ සබා දහම තියාගෙන හිටියා. සුදුසු වෙලාවේදී එතුමියගේ කුස හොයාගෙන දිව්‍ය ලෝකයේ ඉඳලා ඔබ දන්නවා ඇති සිදුහත් කුමාරයා පිළිසිඳුනේ පස්මහ බැලුම් බලලා කියලා. කාලය දීපේ දේශේ කුලේ මව සියන්න බලලා උන්වහන්සේ අශෝත මහාමායා දේවියගේ කුසට වැඩම කළා. එතකොට ඒ විදියටම තමයි ඔබටත් ඔබේ දරුවව ලැබෙන්නේ. ඒ තියෙන ආධ්‍යාත්මික ශක්තිය මේ ලෝකෙට භෞතික විදියට අරගෙන එන්නේ මොනවා හරි දෙයක් මේ ලෝකෙට සිදු කරන්නට අවශ්‍ය නිසා. ඒ භෞතික ක්‍රියාවලිය සියල්ලම මේ සබඳතාවම කලින් දැනගෙන හමාරයි. ඒකට ගැළපෙන විදිය අම්මා කෙනෙක්ව තමයි මේ තෝරන්නේ. එතකොට ගොඩාක් මේ ඍණ ශක්තියට අදාළව ආධ්‍යාත්මික ශක්තියනුත් මේ මනුස ආත්මයක් තුළම කියන්නේ මනුස ආත්මය කියන තැනට එන්න පුතේ ආධ්‍යාත්මික ශක්තිය පරාසය තියෙන ශක්ති පරාසය අපි කියන උපත්ති බල පරාසය කියලා. මේ උපත්ති බල පරාසය ඍණ භාවයකුත් තියෙනවා ධන භාවයකුත් තියෙනවා. මේ ඍණ ශක්තියට අදාළ වෙන්නේ විවිධාකාර ඍණ භාවයන් තුළ ඉන්න දෙමව්පියන්ට බොහෝ වෙලාවට මේ ඍණ පරාසයට ගියපු ඒ කියන්නේ පහළ ශක්ති පරාසය උපත්ති බලයේ පහළම ශක්ති පරාසය ඉන්න දරුවන් ලැබෙනවා. ඒ නිසා තමයි අපි කියන්නේ හැම වෙලාවෙම දෙමව්පියන් දරුවෙක් පිළිසිඳ ගන්නවා ඉන්න බලාපොරොත්තු වෙ ඉන්නවා නම් මේ ක්‍රෝධ සිත් ද්වේෂ සිත් කිසිවක් පහළ කරගන්නේ නැතුව පුදුමාකාර නිවුණු සැනසුණු හරිම සතුටු සිත් ඇතුව ඉන්න ඕනේ. කොට ඉහළ ආධ්‍යාත්මික ශක්තියක් සහිත දරුවන් ආකර්ෂණය කරන්න පහසු වෙනවා. දැන් මෙතෙක් අවුරුදු ගානක් ඔබට දරුවන් ප්‍රමාද වෙලා තියෙනවා නම් ඒ ප්‍රමාද වුණු කාලේ පුරාවට ඒ ශක්තිය ඔබ ඍණ භාවයේ පවත්ව ගත්තා නම් මේ මොහොතේ ඉඳලා දරුවෝ ප්‍රබල ධන භාවයට පැමිණෙන්නට ඕන. ප්‍රබල ධන භාවයට පැමිණෙන්නට විතරක් නෙමෙයි ඔබ මේ මොහොතේ ඉඳලා සතුටින් සැනසීමෙන් ජීවත් වෙන්නට ඕනේ. ඔබේ හිත රිදවන්නට කුමක් හෝ කරුණු කාරණා යෙදුනනම් කාගේ හරි වචනයක් වෙන්න පුළුවන්. දැන්
සෞභාග්‍ය රන්දරතු වැඳපොළුවට සම්බන්ධ වෙච්ච සමහර දරුවෝ මට එහෙම කියනවා. සමහර වෙලාවට මහත්තයා වෙන දරුවන්ට ආදරේ වගේ දැනෙනවා. මාව මග හරිනවා වගේ දැනෙනවා. මගේ නැන්දම්මා මට මේ විදිහට කතා කරනවා. මට ඒක ඉවස ගන්න බෑ. මට හරි දුකක් හිතෙනවා. සමහර අය හරි අමුතු විදිහට මගේ දිහා බලනවා. මෙහෙම දරුවෝ මට කියනවා. මේ හැමදේම තියෙන නිස්සාර බව දැකලා මේ කිසි දෙයක් තමන්ගේ හිතට හිත ඇතුළට එන්න දෙන්නේ නැතුව ඒක හිතින් බැහැර කරන්නට. එහෙම නැත්නම් ඒක හිත ඇතුළට එන්නේ තමන්ගේ තමන් දුර ඇරියොත් තමයි පුතේ තමන්ගේ හිත ඇතුළට ඇවිල්ල ඕනම සිතුවිල්ල තමන්ගේ හදවතට වද දෙන්න පටන් ගන්නවා. තමන් දුර ඇරියේ නැත්නම් කිසිදු සිතුවිල්ල තමන්ට වද දෙන්නේ නැහැ. එතකොට ඒ විදිහට වද දෙන්නේ නැති විදිහේ පරාසයක ඒ අනවශ්‍ය සියල්ලම තියලා ඔබ මේ මොහොතේ ඉඳලා ඔබේ සැමිය හෝ බිරිඳ සමඟ සතුටින් කල්‍යාණ මිත්‍ර බැඳීමෙන් ඔබ ඉන්නට උත්සාහ කරන්න ඕනේ. අනිත් ඒ තමයි දරුවෝ ඔබට ලැබෙනවා ඔබ ජීවිත කාලයේ ටික කාලයක් දරුවොත් එක්කලා දරුවන්ගේ යුතුකම් වගකීම් කරමින් ඉඳී ආයේ නැවත දරුවෝ දරුවන්ගේ ලෝකේ හොයාගෙන යනවා. ඊට ඒ ගියාට පස්සේ ඔබට ඉතිරි වෙන්නේ ඔබේ සැමියා සහ බිරිඳ විතරයි. ඒ බැඳීම කල්‍යාණ මිත්‍ර බැඳීමක් තුළ ශක්තිමත් කර ගැනීම ඒ නිසා අනිවාර්යයෙන්ම සිදු කර යුතු දෙයක්. ඒකත් මතක් කරනවා. ඉතින් දැන් මම කියා දෙන්නම් මේ අභ්‍යාසය ලබා දෙන්නම්. ඊට කලින් මතක් කරන්න ඕනේ සෞභාග්‍යයේ රන්තුරටුව වැඩමුළුවට ආදර වැඩමුළුවට ඕනම දරුවෙක්ට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම අන්තර්ජාලයේ මුදල් ලිපේනේ පාඨමාලාවට මැහුම් පාඨමාලාවට මේ බ්ලොග් නිවැරදිව ඇඳගෙන හරි විදිහට ටේලරින් ක්‍රමයට මැහුම් කොහොමද සිදු කරන්න කියලා ඒකෙදි මම කියලා දෙනවා. ඒ වගේම අඩුවේදම් පටක රූපණය අඩුවේදම් මූකිට වගාව මේ සියලුම පාඨමාලාවලට සහ වැඩමුළුවලට ඒ වගේම තමන්ගේ භාවයේ නිවැරදිව පවත්වා ගනිමින් ව්‍යවසායකයෙක් විදිහට සාර්ථක වෙන්නේ කොහොමද කියලා දෙන ව්‍යවසායක බලාගාරයට මේ සියල්ලටම දරුවන්ට පහසුවෙන් සම්බන්ධ වෙන්න මම ප්‍රමෝෂන් පීරියඩ් එකක් එහෙම නැත්නම් සහන කාලයක් දීලා තියෙනවා. ඒකෙදි දරුවන්ට මූල්‍යමය ශක්තිය අවම විදිහට මේ වැඩමුළුවට සහ පාඨමාලාවට සම්බන්ධ වෙන්න මම අවස්ථාව දීලා තියෙනවා. ටික කාලයක් ඒ අවස්ථාව ලැබී අවශ්‍ය දරුවන්ට ඒ වැඩමුළුවට සහ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. තමන් වෙනුවෙන් තමන්ට ස්වාධීන වෙන්න අවශ්‍ය කරන මාර්ගයයි පෙන්වලා තියෙන්නේ. දැන් අන්තර්ජාලයෙන් මුදල් ලිපේනේ විශ්වාසවන්ත ක්‍රමසහිත පාඨමාලාවේදී මම දරුවන්ට වීඩියෝ 72ක් පුරාවට විවිධාකාර ක්‍රමවලින් මුදල් ලිපේන හැටි කියලා දෙලා තියෙනවා. ඉතින් ඒ දැනුම දරුවන්ට අත්‍යවශ්‍යයි. මේකෙදි දෙන්නේ මම දැනුම. ඒ දැනුම ලබාගෙන තමන්ගේ ජීවිතයේ ඉදිරියට තව self study කරමින් ඉදිරියට ගිහින්න මේ මාර්කට් එක යන්නට අවශ්‍ය කරන මේ මූලික අධිතාලම ලබා දීම සිද්ධ කරනවා. ඉතින් ඒපයි ශක්තිය ලබා ගන්න වාසනාව වරම් තියෙන දරුවන්ට ඒවට සම්බන්ධ වෙලා ඒ දැනුම ලබා ගන්න අවස්ථාව සැලසෙයි කියලා මතක් කරන්න ඕනේ. හරි, දැන් මම දරුවන්ට ඒ වගේම එකට සම්බන්ධ වෙන්නේ මේ මගේ හැම වීඩියෝ එකකින්ම පාන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙන පේජ් එකේ ලින්ක් එක පේජ් එකට සම්බන්ධ වෙලා පේජ් එකට ඉන්බොක්ස් පණිවිඩයක් එකතු කරන්න පුතේ. ඒකට මගේ සහායිකාවන් ඔබට ඒ විස්තර ලබා දෙනවා. හරි, දැන් මම කියලා දෙනවා දරුවන්ට මේ අභ්‍යාසය කරන විදිය. මේක කලිනුත් මම දරුවන්ට මතක් කරා මේ වැටකොළු වැට ටිකක් හිටවන්න කියලා. ඒක විවිධාකාර විදියට කියන්න පුළුවන්, කරන්න පුළුවන්. ගොඩක් දරුවෝ කොහොමද කරන්නේ ආයේ ආයේ මගෙන් අහලා තිබුණා. හැමෝටම ලේසි වෙන්න මේ අභ්‍යාසය තව ටිකක් සැහැල්ලු කරලා මම ලබා දෙන්නම්. තමන්
තමන් ඉන්න තැන හොඳට හිරු එළිය ලැබෙන ස්ථානයක වැටකුණු ඇට කීපයක් හිටවගන්න. ගේ ඇතුලේ නෙමෙයි එළියේ තමයි හිටවගන්න ඕනේ. වැටකුණු ඇට කීපයක් වඩා හොඳයි දරුවන්ට පුළුවන් නම් තමන්ගේ ජනේලයේ තියෙන තැන. එහෙම නැත්නම් තමන් නිතර ගැවසෙන ස්ථානයක මේ වැටකුණු ඇට ටික හිටවගන්න පුළුවන් නම් වඩා හොඳයි. මේ අභ්‍යාසය කරන්න වෙලාවක් තියෙනවා. මම ගොඩක් වෙලාවට බොහෝ අභ්‍යාස වලට වෙලාවල් දෙන්නේ නැහැ. හැබැයි මේ අභ්‍යාසය කරන්න වෙලාවක් තියෙනවා. දවල් 12 ඉඳලා දවල් 12:36 වෙනකම්. ඒ වගේම රෑ 12 ඉඳලා රෑ 12:36 වෙනකම්. මේ වැටකුළු පැලේ කාවට යන්න වැටකුළු පැලේ මල් පිපෙන කාලේ වෙන්න ඕනේ මේක කරන්න. මේ වැටකුළු පැලේ කාවට ගිහිල්ලා 12 ඉඳලා 12:36 වෙනකම් මේක කරන්න පුළුවන්. හදා ගන්න පොඩි තැනක් තවන්ට කිරි ටිකක් උතුරවන්න ඕනේ. ඒක නිසා පොඩි මුට්ටියකට එලකිරි එලකිරි විතරයි. එලකිරි ටිකක් දාන්න මේකට දරුවන්ට පුළුවන් ඉනසල් කරාබු නැති හොඳට තලලා මේ එලකිරි වලට දාන්න. ඒ දාලා මේ වැටකුළු පැලේ ළඟ තින්දකින මල් පිපිච්ච වැටකුළු පැලේ ළඟ ඉදකින මේක කරන්න ඕනේ. ඒකට 12 ඉඳලා 12:36 වෙනකන් දරුවන්ට වෙලාව තියෙනවා. ඒ වෙලාව තුළ මේ කිරි ටික උතුරවන්න ඉතිරෙන්න දෙන්න. 12ට පටන් ගත්තා නම් 12ට තමයි හොඳට ගිනි ලබා දෙමින් ගින්දර මොලවමින් ගිනි මොලවමින් අර මුට්ටියට දාපු ෆ්‍රෙෂ් මිල්ක් එහෙම නැත්නම් එළ කිරි ටික හොඳට ඉතිරෙන්න දෙන්න. ඒ ඉතිරෙන කාලේ පුරාවට මම මේ කියන විදිහට දුමක් සකස් කරගන්න ඕනේ. මේ දුම ලියාගන්න. මේ දුමට ඒ කියන්නේ ගිනි අඟුරු ටිකක් අරගෙන ඒ ගිනි අඟුරු ටිකට මේ මම කියන ද්‍රව්‍ය එකතු කරන්ද රත් හඳුන් සුදු හඳුන් කුඩු රත් හඳුන් කුඩු හල් දුම්මල නාමල් රේණු දේවදාර කුඩු කොල්ලම් කොළ කුරුඳු කොළ පැංගිරි කොළ ඊට අමතරව තුල්සි කොළ මේ කොළ වර්ග ටික ඔක්කොම එකතු කරලා හොඳට දුම එන විදියට එතන හොඳට දුම් ගස්සන්න ඕනේ. මේ දුම ගැස්සෙනකොට දුම තියෙන ඒ දුමත් එක්කලා අර හොඳට තමන්ට පේනවා දැන් හොඳට කිරි ටික උතුරාගෙන එනවා. මේ අවස්ථාවේදී පත්තිනි දේවු මෑණිය සිහිපත් කරන්න පුතේ ආදරෙන් භක්තිමත් පුදුමාකාර ගෞරවයකින් යුක්තව එතුමියව සිහිපත් කරන්න. එතකොට ඒ සිහිපත් කරමින් උපේ කුස කිරි දරුවන්ගේ සුව පහසුව සදන්නට පුදුමාකාර විදියට සූදානම් බව එතුමියට මතක් කරන්න. කිරි දරුවන්ට සුව පහසුව තනන්නට මගේ කුස සූදානම්. ඒ වගේම පුංචි දරු පැටියෙක්ට ආදරය සැනසීම සෙනෙහස දයාව කරුණාව මේ සියල්ල ලබා දෙන්නට ඔබ දෙපළම සූදානම් බවත් මතක් කරන්න. මේක දෙන්නම කරන්න ඕනේ. අම්මා සහ තාත්තා දෙන්නම එකතු වෙලා කරන්න ඕනේ. ඒ වගේම මම මෙච්චර කාලෙකට දරුවන්ට කියලා නැහැ. කිසිම වීඩියෝ එකකින් මම කියලා නැහැ මාව මේ විදිහට මතක් කරන්න කියලා. ඔබේ හිතින්
ඔබ මාව සිහි ගන්නගෙන පුදුමාකාර ලෙන්ගතු හැඟීමකින් ඔබට මේ කතා කරන මේ ඔබට මේ දැනෙන භාවය තේලවිලා තමයි ඒක කරන්න ඕන. ඒකට හේතුවක් තියෙනවා. ඔබට මේ එවන සංඛ්‍යාතයන් ඒකට අදාළ සංඛ්‍යාතයන් ඔබ මාව සිහිපත් කරමින් ආශිර්වාද ශක්තිය ලබා ගන්නට එතකොට ඔබට හැකියාව ලැබෙනවා. මාව සිහිපත් කරමින් ස්තුතිවන්ත වෙමින් භක්තිමත් වෙමින් ප්‍රබලව අර අපි කියන්නේ ලිංගතු ශක්තිය හදවතේ දරාගෙන තමයි මේ අභ්‍යාසය කරන්නේ. පත්තිනි මෑණියන්ට පුණ්‍ය ශක්තිය අනුමෝදන් කරන්ද ඒ පුණ්‍ය ශක්තියේ බල මහිමයම ඔබට ආශිර්වාදයක් විදියට ලැබෙයි. ඒ විදියට සිහිපත් කරන තමන්ගේ හිත පුදුමාකාර පිරිසිදු භාවයට පත් කරගෙන ඔබ දකින්න ඔබ දෙන්නගේ මතේ පුංචි දරුවෙක් ඉන්නවා. ඒ දරුවා ආදරේ දෙන්නම තුරුල් කරගෙන හරිම සතුටේ තෘප්තිමත් ඔබේ ජීවිතේ ඉදිරියට අරගෙන යන විදිය දකින්න. මේක දැකලා දැන් මේ වෙලාවේදී හිරු ලස්සනට පායන තියෙන්නේ. හිරුකේ ආලෝක කිරණ ධාරාවක් ඔබේ මේ නාභියට ඉහලින් සෙන්ටිමීටර් දෙකහමාරක් ඉහලින් ඔබේ කුසට ඇතුල් වෙලා ඔබේ කුස සම්පූර්ණයෙන්ම පිරිසිදු කරලා දීප්තිමත් කරලා මුළු ශරීරයම දිදුලන තත්ත්වයට පත් කරලා ඔබට දරුවන් ලැබෙන්නට අවශ්‍ය කරන මේ ජීව ශක්තිය ලබා දුන්නට මේ හිරුට හිරු දෙවියන්ගේ ප්‍රබලතම ශක්තියට මේ විශ්වයේ ප්‍රබලතම ශක්තියට ස්තුතිවන්ත වෙන්න. මේක අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. වැටකුළු වැලක් ගාව වෙන තැන්වල කරාට වැඩක් නෑ. ඒ වගේ මේ දීපු දුමත් ඒ විදියටම තියෙන්න ඕනේ. ඒ දේවල් වල එකක්වත් අඩු කරලා පාවිච්චි කරන්න එපා. ඒ වගේම භාවයේ නිවැරදිව තියෙන්න ඕනේ. හිතේ දෙකිරියාවෙන් කවුරු හරි මේක දකි මේක කරන්න බයයි එහෙම හිතනවා නම් කරන්න එපා. මේ පිළිබඳ වෙන කිසිම ගැටලුවක් දරුවන් අහලා ඉවන් දෙපා පේජ් එකෙන් සමහර දරුවෝ පේජ් එකෙන් අහලා ඉවනවා. ඒ මම භාවයකට ඇවිල්ලා දරුවන්ට දෙන ඒ විවිධ අභ්‍යාස ගැන දරුවන්ට ආයි මට කියන්න මතකත් නෑ. සමහර වෙලාවට මට ඒක තේරෙන්නේ නෑ. ඒකේ මට මතක නැති වෙනවා ඒවා. ඒ වෙලාවේදී ඒ භාවයට ආවම කියන දේවල් ඒවා. ඉතින් ඒක නිසා ඒ කියපු දේ කියපු විදිහට කරන්න කියන්නේ දවාලේ 12 ඉඳලා 12යි 36 වෙනකන් මේකට කාලය තියෙනවා. මේ අතරේ තමයි මේ ඔක්කොම ටික කරන්න ඕනේ. එතකොට විනාඩි 36ක කාලය තියෙනවා දරුවන්ට මේ අභ්‍යාසය කරන්න. ඒ අභ්‍යාසය සිදු කරලා ඒ අරගන්න. මේකට කාල් දාන්නේ නැහැ. කිරි විතරයි ගන්න. ඒ කිරි ටික බොන්න පුළුවන්. දෙන්නටම බොන්න පුළුවන්. සීනි ටිකක් දාගෙන හරි එහෙම බොන්න පුළුවන්. ඒ කිරියකට දාන්නේ කරාම්බු නැටි සහ එනසල් විතරයි. ඊට පස්සේ ඒ කිරියකට අවශ්‍ය නම් ලුණු ටිකක් දාගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. ඒ වගේම ඒ කිරි ටික විසි කරන්න එපා. සත්තුන්ට බොන්න දෙන්න එපා. සත්තු ඉන්න තැනක මේක කරන්නත් එපා. දැන් තව පුංචි දෙයක් මම ඊළඟ වීඩියෝ එකේදී දරුවන්ට මතක් කරනවා. දරුවන්ට මේව හරියට තේරෙන්නේ නැති නිසා සතු ඉන්න තැන්වල මේ මම කරන මන් දීලා තියෙන අභ්‍යාස මම දෙන අභ්‍යාස ගොඩාක් කරන්න අපහසුයි. ඒක නිසා මේ සතු අපි ආදරය කරනවා තමයි සතුන්ට ආදරය කරනවා කියලා ගෙවල් වල හිර කරගෙන හදන්න ඕනේ නෑනේ පුතේ. සතුන්ට ඉන්න තැන් තියෙනවා. මොකද ඒ තැන්වලට යන්න ඕනේ. ගෙදරට කුරුල්ලෙක් ඇවිල්ලා කෑම ටිකක් කාලා නිදහසේ යනවා. එහෙමයි තියෙන්න ඕනේ. සතු හිර කරගෙන හැදෙන තැන්වල මගේ අභ්‍යාස කරන්න අපහසුයි. ප්‍රතිඵල ලැබීමත් අඩුයි කියලා මතක් කරන්න ඕනේ. ඒ වගේම ගෙදර ගේ ඇතුලේ පහන් තියනවා නම් ඒ වගේ තැන්වල ටිකක් මේ අපි
සෙන්ස් ඔටු මේ වගේ ඍණ ශක්තියට අදාළ විවිධ මල මුත්‍ර දේ මේ දේවල් එක්කලා ගැවසෙන ආධ්‍යාත්මික ශක්තිය ඉන්න. ඒකට ඒවට ආකර්ෂණය වෙන විවිධාකාර බලවේගයන් තියෙනවා. ඒවත් එක්කලා ගැටෙන්න තව ටිකක් උද්දීපනය වෙනවා මේ අපි බුදුරජාණන් වහන්සේට. ඒ උත්තම ගුණයට පහළ පත්තු කරාට ඒ ශක්තිය ගැවසෙන්නේ පහළ ශක්තියෙන් එක්කලා. ඒ නිසා බුදුරජාණන් වහන්සේට තමන්ගේ ආමිස පූජාව එකතු කරන්න ඕනේ නම් ඒකට සුවඳ දුම් දල්වන්න පුළුවන්. සමහර දරුවෝ මම දකිනවා බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් කියලා. බොහෝ දේවල් කරනවා. හැබැයි බොහෝ වෙලාවට ඒව බොහොම පිරිසිදුවට කරාට කමක් නැහැ. හැබැයි මම දකින විදිහට මේ හැමදේම හදවතින් උන්වහන්සේට පූජ කරා කියලා දැනෙන හැඟීම භෞතිකවාදී නැතුව හදවතින්ම උන්වහන්සේට මේ හැමදේම මම පූජ කරනවා. උන්වහන්සේට මම පුදුමාකාර විදිහට භක්තිමත් වෙනවා. කියන්නේ සතුට තමයි හිතේ තියෙන්න ඕනේ. කියන්නේ අපි මලක් තියනවා නම් ඒ මල බුදුරජාණන් වහන්සේට ගහේ තියාගෙන ඒ මල පූජ කරලා ඒකෙන් තමන් ලබන ආධ්‍යාත්මික සැනසීම තමයි පුණ්‍ය ශක්තිය වෙන්නේ. මම ඒක තමයි හැම වෙලාවෙම දරුවන්ට කියන්නේ. ඉතින් ඒක සමහර දරුවන්ගේ හිත සැනසෙන දරුවෝ ඒක කරනවා ඒක ගැටලුවක් නෑ. හැබැයි මේ පහන පත්තු කිරීමේ සමහර ගැටලු තියෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මගේ අභ්‍යාස කරනකොට ඒ දේවල් කරන්න එපා කියලා විතරක් මට කියන්න පුළුවන්. මොකද මම දරුවන්ට පැහැදිලි කරන්න ඕනේ ඒකේ තියෙන ගැටලුකාරී තත්ත්වය. නැත්නම් සමහර දරුවන්ට අභ්‍යාස කරන්න බැරි වෙනවා. සමහර දරුවෝ සෞභාග්‍ය රන්දුරට වැඩමුළුවට සම්බන්ධ වෙලා කියනවා අභ්‍යාස කරන්න බෑ, නිදිමත එනවා, මෙහෙමයි මෙහෙමයි කියලා. එතකොට බලනකොට ඒ දරුවන් එකඟ කරන ආධ්‍යාත්මික කෝරා පරීක්ෂාවේදී ප්‍රබලම ගැටලුව විදියට මට දැනෙන දෙය තමයි මේ ඍණ ශක්තිය ඍණ භාවයකට ඇවිල්ලා තියෙනවා. ගොඩාක් වෙලාවට හේතු වෙන්නේ මේ පහන, බුදු පහන තියෙන එක තමයි. එතකොට පහන් පත්තු කරන්ද සුදුසු තැන මොකද්ද? පන්සල්වල. පන්සලකට ගිහිල්ලා පහන් වැටක් ආලෝක කරන්න. එතන ඉන්නේ ප්‍රබල ශක්තිය. පන්සලක ඇත්තටම පුතේ මේ විශ්වයේ ප්‍රබලතම ශක්තිය තියෙන තැන් තමයි මේ පන්සල් කියන්නේ. ඔබ දන්නවා ලස්සනට බෝධීන් වහන්සේ නමක් ඉන්නවා, වැඩේ ඉන්නවා. ඊළඟට ලොකු පලිඟුවක් සහිත ලොකු වෙහෙර වහන්සේ නමක් ඉන්නවා. ප්‍රබල ශක්තිය මේ විශ්වයට ප්‍රබල ශක්තිය ආකර්ෂණය කරන උත්තම තැන් පන්සල්. පන්සලක පහන් පත්තු කරන්න කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. නමුත් ගෙදරක් ඒකට සුදුසු වෙන්නේ නැහැ. මම මේ කියන්නේ ශක්ති විද්‍යාවට අනුව. ඍණ ශක්තිය ගැවසෙන ගෙදරක් ඒකට සුදුසු වෙන්නේ නැහැ. ඔබට පහන් දල්වන්න ඕනේ නම් ඉතින්ට ගිහිලා දල්වන්න පුළුවන්. මේ මමත් ඔබට කතා කරන මමත් මට පහන් දල්වන්න අවශ්‍ය වෙනකොට මම පන්සලක තමයි පහන් දල්වන්නේ. ඉතින් මම ප්‍රත්‍යක්ෂ කරපු දේවල් තමයි මම මගේ දරුවන්ට කියලා දෙන්නේ. ඒවා කියන්න හැම දේම ඔබට කියන්නට හේතුවක් තියෙනවා. ඒ හේතුව පදනම් කරගෙනයි දරුවන්ට මේ සියල්ල කියලා දෙන්නේ. මගේ දරුවෝ හැම දිනකටම මේ විශ්වයේ ප්‍රබලතම ශක්තිය ආශිර්වාදය ඒ බලය අනිවාර්යෙන්ම ලැබේවා කියලා මම දරුවන්ට ප්‍රාර්ථනා කරනවා, ආශිර්වාද කරනවා. නිවැරදිව ශක්තිය පිහිටන්ද අභ්‍යාස කරන්න බැරි නම් සෞභාග්‍ය රන්තුරට වැඩමුළුවට සම්බන්ධ වෙන්නට පුළුවන්. ආදරේ සම්බන්ධ ගැටලු තියෙනවා නම් අවශ්‍යම දරුවන්ට පමණක් වීඩියෝ ටික ලබා ගන්න පුළුවන්. ආදර වැඩමුළුවේ මම ආදර වැඩමුළුවේදී කතා කරන්නේ දරුවන්ට නවත්තලා තියෙන්නේ. සෞභාග්‍ය රන්තුරට වැඩමුළුවේ දරුවන්ට මම කතා කරනවා. එක අපොයින්ට්මන්ට් එකක් ලැබෙනවා දරුවන්ට මාත් එක්ක කතා කරන්න. ඒක මතක් කරන්න ඕනේ. ඉතින් මේ මිලකොළ නොහැකි අභ්‍යාසයක් මේ ලබා දුන්නේ බොහෝ දරුවෝ මම දන්නවා ලක්ෂ ගණනින් වියදම් කරමින් දරුවන් ලබා ගන්නට උත්සාහ කරනවා. කිසිදු වියදමක් නැතුව
ස්ථිර සිහිනය සැබෑ කරගන්න විදිය තමයි මේ කිව්වේ. මේ අභ්‍යාසය කරනකොට සියලු දේ සකස් වෙනවා. හිතාගන්න බැරි විදියට මාස 3ක් 6ක් 9ක් අතරේ දරුවන්ට කිරි සිහින සැබෑ කරගන්නට අවස්ථාව ලැබෙනවා. තෙරුවන් සරණයි මගේ දරුවෝ හැමදෙනාටම. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. මට දරුවොත් එක්ක කතා කරන්න තියෙන්නේ මේ වේදිය විතරයි. ඉතින් සියලු දේ දරුවන්ට දැනුම් දෙන්නට මේ දේ දරුවන්ට උදව් වේ. එහෙනම් තවත් වේදිකකින් නැවත හමු වෙමු. තෙරුවන් සරණයි මගේ දරුවෝ හැමදෙනාටම.